අද මම අරගෙන ඇවිත් තියෙන්නේ මේ බවුත් එක. මේක ගොඩක් අය දැකලා ඇති. නිතරම වගේ දකින්නවා විකුණන්න එහෙම තියෙනවා රුපියල් 1000ක් ඊට අඩු මුදලකට තමයි මේක යන්නේ. මේ බවුත් එක. මේක ඇත්තටම හොඳයිද නැද්ද කියන එක අපි බලමු. මේක සාමාන්‍යයෙන් ඒ කියන්නේ සාමාන්‍යයෙන් වැඩ කරන කෙනෙක්ට ඒ කියන්නේ ප්‍රොෆෙෂනල් විදිහට වැඩ කරන අයටවත් ෆෝන් වගේ පොඩි assembly board වල රිපෙයාර් කරන අයටවත් මේක හරියන්නේ නැහැ. මේ AC type එකේ බවුත් ඒගොල්ලෝ DC type නේ ගොඩක් පාවිච්චි කරන්නේ. නැත්තම් assembly පොඩි පොඩි දේවල් වලට හානි වෙන්න පුළුවන්. මේකේ මේ බවුත් එක ඇත්තටම හොඳයි. ඒ කියන්නේ රුපියල් 1000කට වගේ යන මුදලකට ඇත්තටම හොඳයි. මම මේක පාවිච්චි කරා බවුත් එක ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මේ මම කාලයක් පාවිච්චි කරා. මේක හීට් වෙලා එහෙම මේ කළු පාට වෙලා තිනවා. මේ බවුත් එක හොඳයි, කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් මාස 3-4ක් මම මේක පොඩි පොඩි වැඩවලට සමහර වෙලාවට පාවිච්චි කරනවා. මේ බවුත් එකේ ඉන්නේ සෙරමික් ටයිප් එකට තමයි ඉන්නේ. ඒ කියන්නේ මේක හීටර් එක සෙරමික් ඉන්ටර්නල් එලිමන්ට් එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේක ඇතුලේ තමයි මේ තියෙන්නේ මේකේ කොයිල් එක. ඒක සෙරමික් වලින් ආවරණය වෙලා තියෙනවා. ඒකෙන් හින්දා මේකේ කරන්ට් එක වදින හැම සම්භාවිතාවය අඩුයි. දැන් මම මේ නෝමල් බවුත් එකක් පෙන්නන්න මේක නම් සෑහෙන කාලයක් පාවිච්චි කරන අවුරුදු ගානක් දැන් මේවේ ඉන්නේ සාමාන්‍යයෙන් නික්‍රෝම් වගේ කොයිල් එකක් කොතලා ඉන්සුලේෂන් මුකුත් නැහැ. පොඩි අර හීට් එකට වරතු දෙන මේකකින් ඉන්සුලේෂන් එකක් තියෙනවා. ඒකෙන් මොන හරි ප්‍රශ්නයක් වුණොත් එහෙනම් මේකේ කොයිල් එක කොහේ හරි ගෑවුනොත් මේකෙන් කරන්ට් එක වදිනවා. ඒත් එක්කම මේකේ පොඩි මේ ලීක් එකකුත් තියෙනවා. කරන්ට් එක සාමාන්‍ය AC පොඩි ලීක් එකක් එනවා කොහොමද මේකේ. ඒක තමයි මේකේ තියෙන ප්‍රශ්නේ. මේ වගේ බවුත් වලින් කරන්ට් එක එහෙම වැදිලා ඉති ගොඩක් අයට මේ වගේ නෝමල් බවුත් වලින්. ඒකට හේතුව මේකේ යන්නේ පොඩි මේ කොයිල් එකක් නික්‍රෝම් වගේ දඟරයකින් උතපු මේ ඒකෙන් තමයි මේකේ කොහේ හරි ඩැමේජ් වෙලා ගෑවුන ගමන් කරන්ට් එක වදින්න ගන්නවා. දැන් මේක එහෙම නැහැ. මම මේක ගලවලා පෙන්නන්නම්. මේකේ තියෙන්නේ සෙරමික් ටයිප් එකකින් ආවරණය වෙලා තියෙන්නේ. මේ සෙරමික් කෝර් එක තමයි මේකේ ඉන්ටර්නල් විදිහට තමයි තියෙන්නේ. දැන් මේකේ බාහිරව තමයි තියෙන්නේ කොයිල් එක ඔතලා නෝමල් කොයිල් එකක්. මේකේ සෙරමික් වලින් ආවරණය වෙලා මේක තමයි හීට් වෙන්නේ. ඒ හීට් එක ඇබ්සෝර් කරගෙන තමයි මේක රත් වෙලා අපිට EM පාස් ගන්න පුළුවන් වෙන්නේ. මේකෙන් එතකොට කරන්ට් එක වගේ ලීක් වෙන්න තියෙන සම්භාවිතාවය අඩුයි. මේක පාවිච්චි කරන එක හොඳයි. මේ ඒ කියන්නේ අපේ ආරක්ෂාවටත් උපකරණ වල ආරක්ෂාවටත් මේ බවුත් එකට වඩා නම් මේක හොඳයි. ඇත්තට මේක හොඳයි. මේ මිලට රුපියල් 1000කට වගේ ගෙන්න ගන්න පුළුවන්. මේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් අලි එකේ දාලා තිනවා. මේකේ මෙනවා ඩිස්ප්ලේ ටයිප් එක එන එකත් ඒකෙත් මේ විදිහටමයි ඉන්නේ. මම ගත්ත සේල් එකකින් නම් දැන් මේක විකුණන එක එක මේ එකම විදිහට තිබ්බට එක එක සේල්ලා මේ එක එක ඒ ආයකින් අරගෙන තමයි විකුණන්නේ. ඒතකොට සමහර අයගේ ඒවා කැඩලා තියෙන්න පුළුවන්. එහෙම එක එක කතා කියන්න පුළුවන්. ඉතින් සමහර වෙලාවට මේ වගේ තොගයක් 10 ගණනක් දාති සමහර වෙලාවේ දෝෂ තියෙන්නත් පුළුවන්. එක එක සීලර්ලගේ මේ ක්වොලිටි වෙනස් වෙන්නත් පුළුවන්. එක එක අය තමයි මේව හදන්නේ. මම පෙන්නන්නම් මේක මම ගත්ත සයිට් එකේ මිල මේකේ මිල යන්නේ මිල 971ක් වගේ තමයි තියෙන්නේ. මේ අලි එක්ස්ප්‍රස් එකේ මම ලින්ක් එක දාලා තියන්නම් කමෙන්ට් වල ගිහින් ගන්න පුළුවන්. මේක වොට් 60 එන්නේ. වොට් 60 බවුත් එක. දැන් මේ ඩිස්ප්ලේ ටයිප් එක මේකෙම තියෙනවා. ඒක වොට් 80. ඒක 1390ක් වගේ වෙනවා. වොට් 80 හීට් එක ඔයගොල්ලොන්ට කන්ට්‍රෝල් කරන්න පුළුවන් හින්දා ප්‍රශ්නයක් නෑ. මේ පාවිච්චි කරන්න පුළුවන්. මේ බවුත් එක මම පාවිච්චි කරලා තියෙනවා මේකත්. මේක දැන් නම් මම ළඟ නෑ. මේ බවුත් එකත් හොඳයි ඇත්තටම. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලෝගේ මේක ගන්න ඕන නම් ටිකක් ලොකු වැඩකට උනත් මේ පාවිච්චි කරන්න පුළුවන්. මේ ඉක්මනට හීට් වෙනවා මේ වොට් 80 මීට වඩා. මම හිතන්නේ මේකට වගේ වොට් 80කට වගේ යනවා නම් හොඳයි. පොඩි මේ සාමාන්‍ය වැඩවලට නෙගන්නේ අපි ඕගොල්ලෝ. ඒකින්ද ප්‍රශ්නයක් නැහැ 80කට වගේ ගියත්. මේකේ 60ත් කිසිම ප්‍රශ්නයක් නැහැ. 971ක් වගේ ඉන්නේ. ප්‍රයිස් කේප් එකත් එක්කන් එහෙම අවුලක් නැහැ 80ට ගියත්. මේ බවුත් එක හොඳයි. ඔයගොල්ලෝ ගෙන්න ගන්න බලන්න. මෙහි ලංකාවෙත් මේක විකුණන්න තියෙනවා. ගොඩක් අය ළඟ මේ 1000කට වගේ ගන්න පුළුවන්. දැන් මෙතන හීට් එකත් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්.
මෙතන 200 ඉඳන් 450 දක්වා සෙල්සියස් වලින් තියෙන මේක ඇඩ්ජස්ට් කරගන්න. මේක ගැන ලොකුවට හිතන්න එපා. මේ බෞද්ධ එක ඇත්තටම වැඩක් ගන්න පුළුවන් බෞද්ධ එකක්. සාමාන්‍ය වැඩකට හොඳටම හොඳයි බෞද්ධ එක. ඕගොල්ලෝ බය නැතුව ගෙන ගන්න බෞද්ධ එක හොඳයි. පොඩි වීඩියෝ එකක් කරන්නේ මේ වැඩි දිග්ගස්සන්නේ මේ කට්ටිය බලනවත් අඩුයි. මේක වැඩි දෙයක් කියන්න නැහැ. මම බෞද්ධ එක හොඳයි කියන එක තමයි මේකෙන් කියන්න ගත්තේ. ලොකුට විස්තර කියන්න දෙකුත් නැහැ. පොඩි මිලක උපකරණයක් ඉඳලා සාමාන්‍ය වැඩවලට හොඳයි. ඕගොල්ලෝගේ වැඩවලට පාවිච්චියට ගන්න. මම ඇම්ප් ගැන එහෙම දිගටම වීඩියෝ දානවා. දැන්ටත් දාලා තියෙනවා. ඔයගොල්ලෝ බලලා නැත්නම් බලන්න channel එක. ඇම්ප් වල දැන්ට ක්ලාස් D දාගෙන යන්නේ. ක්ලාස් D ඇම්ප් තමයි දාගෙන යන්නේ. එතනින් පස්සේ පවර් ඇම්ප් එහෙමත් මම දාන්න බලාපොරොත්තු ඉන්නවා. ග්‍රවුන්ඩ් ඔඩියෝ වොට් 2600 විතර නම් පවර් ඇම්ප් වලින් පටන් අරන් එතන ඉඳන් දිගට දාගෙන යන්න බලාපොරොත්තු ඉන්නවා. ඔයගොල්ලොන්ට මේක උපකාරයක් වුණා නම් උදව්වක් වුණා නම් මගේ channel එකට දායක වෙන්න කියලා මම ඉල්ලනවා. මම link එක දාලා තියන්නම්.